ජීවිතේ තමන්ට තියෙන ඉලක්ක කවදාවත් පොඩියට තියාගන්න එපා. තමන්ට තියෙන හීන කවදාවත් පොඩියට දකින්න එපා. තමන්ට තියෙන ඉලක්ක පුළුවන් තරම් ලොකුවට තියාගන්න. තමන් දකින හීන පුළුවන් තරම් ලොකුවට තියාගන්න. කතාවක් තියෙනවනේ, ගහට ගහන්නේ නම් හඳට ඉලක්කෙ ගන්න කියලා. මේ යන ගමනේදී ඔයාට විවිධාකාර බාධක මුණ ගැහේවි. හැබැයි නොපසුබට උත්සාහයකින් ඔයාට පුළුවන් ඒවා තරණය කරන්න. ඊට පස්සේ ඔයාට මල් මාවත් හම්බේවි. ඒවයෙදිත් පුළුවන් තරම් කල්පනාකාරී වෙලා පුළුවන් තරම් ඉවසගෙන ඔයාට තියෙන්නේ ඔයාගේ ඉලක්කයට යන්න. අනිවාර්යෙන්ම ලොකු ලොකු හීන, ලොකු ලොකු බලාපොරොත්තු, ලොකු ලොකු ඉලක්ක තියෙන අය දවසක දිනනවමයි. මොකද ඒ අය තමන් බලාපොරොත්තු වුණු ඉලක්කයට නැතත් ඊට මෙහායින් හරි නවතිනවා. ඒ නිසා ඔයාලත් ඔයාලගේ හීන ලොකුවටම දකින්න. සුබ දවසක් ඔයාලට. The Positive Minute.